WhatsApp කියන්නේ අපි හැමෝම වගේ යූස් කරන මැසේජිං ඇප් එකක්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ WhatsApp එක සම්බන්ධව ගොඩක් වැදගත් ට්‍රික්ස් වගේම ටූල්ස් ගොඩක් තියෙන සුපිරිම සුපිරි ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම Google Play Store එකෙන් මෙන්න මේ WhatsApp Tools කියන ඇප්ලිකේෂන් එක download කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට අපේ පහළ තියෙන description එකකට මේ ඇප්ලිකේෂන් එක download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ඇප්ලිකේෂන් එක මෙහෙට open කරනවා. ඉතින් අපි ටික වෙලාවක් බලන් ඉන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක open වෙනකන්. හරියට මේ විදිහ තමයි මේ ඇප්ලිකේෂන් එක open වෙන්නේ. ඉතින් ඔයා පළවෙනි පාට මේ ඇප්ලිකේෂන් එක open කරද්දී ඔයාලගෙන් ඔයාගේ status අරගන්න මෙයාලා අවසරෙලයි ඔයා ඒකට allow කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම උදාහරණයක් විදිහට මෙතන ඔයාගේ යාළුවා මේ විදිහට දාලා තියෙන ස්ටේටස් තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් මම දැන් මෙතන තියෙන එක ස්ටේටස් එකක් උඩ මේ විදිහට ටච් කරලා පෙන්වන්නම්. ඊට පස්සේ ඔයාලා බා ගන්නකොට මෙතන පෑනක ලකුණක් තියෙනවා. අන්න ඒක උඩ ටච් කරොත් ඔයාලට මේ ඕනම ස්ටේටස් එකක් එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේවා ෆෝවර්ඩ් කරන්න පුළුවන්, ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම මේ අයිනෙම තියෙන ඩවුන්ලෝඩ් බටන් එක උඩ ටච් කරොත් ඔයාලට මේ ස්ටේටස් ඉමේජ් එකක් වුණත්, වීඩියෝ එකක් වුණත් ඔයාගේ ගැලරියටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන මේ බෑක් බටන් එකට ටච් කරලා තව ටිකක් පහළට යනවා. ඔයාලා බා ගන්න පුළුවන් මෙතන direct chat කියලා ඔප්ෂන් එක. ඉතින් මේකෙදි අපිට කරන්න තියෙන්නේ ඔයාලට මොකක් හරි නම්බර් එකක් මෙතෙන්ද දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන send කියන බටන් එකට ටච් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඒ contact එක save කරගන්න නැතුවම ඕනම නම්බර් එකකට message යවන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි දන්නේ නැති නම්බර් එකක් save කරලා ඒක WhatsApp එකේ search කරලා තමයි message එකක් යවනවා නම් යවන්නේ. මෙතෙන්දි ඔයාලට ඒක save කරගන්න නැතුව directlyම manually මේ message එක යවා ගන්න පුළුවන්. ඉතින් තව ටිකක් පහළට ගියාම ඔයාලා බා ගන්න පුළුවන් bulk automatic sender කියලා option එකක් තියෙනවා. ඉතින් මේක WhatsApp business කරන අය තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාට කවුරු හරි message එකක් කිව්වොත් ඒකට auto reply එන විදිහ මේකෙන් හදන්න පුළුවන්. ඔයා දැකලා ඇති සමහර WhatsApp business account වල මේ ක්‍රමය use කරනවා. එතකොට ඔයාගේ කවුරු හරි customer කෙනෙක් ඔයාට contact වුණාම එයාට auto reply එන විදිහ තමයි මේක හදන්න තියෙන්නේ. ඉතින් ඔයාට මේ WhatsApp demo කියන එකට touch කරලා ඕනනම් මේකේ tutorial video එකක් බලා ගන්න පුළුවන්. ඉතින් තව ටිකක් පහළට යද්දි මෙතන try now කියලා application එකක් බලා ගන්න පුළුවන්. application එක Google Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් කරන්න තියෙන්නේ ඔයාට කවුරු හරි message එකක් එවුවොත් ඒ contact එක auto save වෙන විදිහ තමයි මේකෙන් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාට කැමති නම් මේ application එකත් මේ try now කියන බටන් එක උඩ touch කරලා download කරගෙන try කරලා බලන්න. ඉතින් තව ටිකක් පහළට යද්දී ඔයාලා මෙතන most essential tools කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලා උඩින්ම බලා ගන්න පුළුවන් web කියලා option එකක් තියෙනවා. ඉතින් මේ option එකෙන් වෙන්නේ ඔයාට එක number එකකින් phone දෙකකින් WhatsApp account දෙකකට login වෙන්න පුළුවන් වෙන එක. ඉතින් අපි සාමාන්‍යයෙන් වෙන account එකකට log වෙද්දී අපේ phone number එක දීලා verification code එකක් මගින් තමයි login වෙන්නේ. ඊට පස්සේ අපි අර කලින් log වෙලා හිටපු device එකෙන් ඔතෝම log out වෙනවා. ඒ වුණාට මේකෙදි කරන්න තියෙන්නේ WhatsApp web එකට ගිහුවාගේ QR code එක වෙන device එකකින් scan කරලා WhatsApp phone දෙකකින් use කරන්න පුළුවන් log out වෙන්නේ නැති. ඊළඟ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන search profile on WhatsApp කියලා option එකක් තියෙනවා. මේකෙන් සිද්ධ වෙන්නේ ඔයාට WhatsApp එකේ මොකක් හරි number එකක් ඔයා මෙතන type කළොත් WhatsApp එක හරහා ඒ number එක open වෙලා ඒ number එකේ profile photo එක description එක ආදිය සම්පූර්ණ විස්තරයක් ඔයාලට ඒ ඔයාලා type කරපු number එකේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මෙතන දිග වීඩියෝ එකක් cut කර ගන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි කෙනෙක් delete කරපු messages delete කරපු messages ඔයාලට recover කරගන්න පුළුවන්. ඒ වගේම මේ quick reply කියන එකෙන් ඔයාලට කවුරු හරි කෙනෙක්ට ඔයාලට ඒ කියන්නේ හැම වෙලෙම message යවනවා නම් ඔයාලට ඒකට shortcut එකක් තියා ගන්න පුළුවන්. අන්න ඒකට touch කරපු ගමන් මේ message එක automatically send වෙන විදිහට. ඊට අමතරව මෙතන මේ funny messages කියලා option එකක් තියෙනවා. ඉතින් මේකට ගියොත් ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාලා යවන message එක ඕනනම් ඔයාලට stylish message යවන්න පුළුවන්. එහෙම නැත්නම් flip messages. ඒ කියන්නේ නිකන් funny විදිහට අකුරු වල style එක වෙනස් කරලා තමයි මේකෙන් යවන්න පුළුවන් වෙන්නේ. ඔයාට ඕනනම් මෙතන මොකක් හරි message එකක් type කරලා මේක copy කරගෙන හරි එහෙම නැත්නම් මේ send කියන බටන් එක හරි යවන්න. ඉතින් මම දැන් මෙතන message එකක් type කරනම් hi කියලා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන output එක අපිට බලා ගන්න පුළුවන්.
හායි කියලා H අකුර කැපිටල් විදිහට වැටිලා I අකුර රවුමක් ඇතුළේ තියෙනා වගේ බලා ගන්න පුළුවන්. ඉතින් තව ටිකක් පහළට යද්දී මෙතන බලා ගන්න පුළුවන් create WhatsApp status කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතෙන්දී වට WhatsApp status හදන්න පුළුවන්. ඒ වගේම WhatsApp gift messages පවා හදා ගන්න පුළුවන්. මෙතන තියෙන ගොඩක් වටිනාම tool එකක් තමයි මෙතන මේ stickers කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේකදී ඔයාලට WhatsApp stickers free download කර ගන්න පුළුවන්. ඕකේ මෙතන මේ sticker maker කියලා බටන් එකක් තියෙනවා. මේක රිගොත් ඔයාලට pencil stickers, text stickers, custom art stickers වගේම image stickers පවා හදාගෙන වගේ WhatsApp එකට ඇඩ් කර ගන්න පුළුවන්. ඉතින් ඇප්ලිකේෂන් ගොඩකින් වෙන දේ ඔයාලට මේ එක ඇප්ලිකේෂන් එකකින් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන trending gifts බලා ගන්න පුළුවන්. WhatsApp chat reports බලා ගන්න පුළුවන්. ඉතින් මේ business කියන එකෙත් තියෙන අපි අර කරපු quick reply කියන එකම තමයි. ඒක ඔයාලට මෙතන පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මෙතන උඩ තියෙන අපි අර කලින් බලපු ඒවා. ඉතින් මේ ස්ටේටස් කියන එකට ගියොත් ඔයාලට ස්ටේටස් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් අපි කලින් කිව්වා වගේ. මෙතන WhatsApp ස්ටේටස් එකක් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන් ඔයාගේ ගැලරියෙන් අරගෙන. එහෙම නැත්නම් ඔයාලට ටෙක්ස්ට් එකක්, වර්ඩ් එකක් විදිහට හරි මෙයාලා විසින් දෙන trending images වලින් හරි අපිට ස්ටේටස් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ chats වලට ගියොත් අපිට අර කලින් කියපු ඒවා මෙතන බලා ගන්න පුළුවන්. මෙතන එක විශේෂයක් තියෙනවා. මෙතන ඔයාලට WhatsApp එකේ chat report එකක් අරගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලා කියා දෙන්නම් කොහොමද WhatsApp එකේ chat report එක. ඊට පස්සේ ඔයාලා මෙතන උඩ ටික් තුනට ටච් කරලා මේ more කියන එකට ගිහින් මේ chat එක අපි export කරගන්න ඕනේ. ඔයාලා කැමති නම් media එකත් එක්ක පුළුවන්. ඉතින් without media කියන එක තමයි ගොඩක් වෙලාවට අපි use කරන්න ඕනේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට export වෙනවා. ඊට පස්සේ අපිට මේක send කරන්න පුළුවන් මෙන්න මේ generate chat report කියන එකට. ඉතින් මම දැන් මේක උඩ ටච් කරනවා. අපි ඊට පස්සේ ටික වෙලාවක් බලන් ඉන්න ඕනේ. ඔයාලට මෙතන ads load වෙන ඒවා close කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අපි කවුද send කරලා තියෙන්නේ, conversation message කීයක් යවා තියෙනවද? ඒ වගේම එයා විසින් අපිට message කීයක් යවා තියෙනවද? ඒ වගේම අපි media කීයක් use කරලා ටිකට වගේම අපි use කරලා තියෙන වචන ගාන පවා අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන weekly chat බලා ගන්න පුළුවන්. මෙතන ඒ මාසවලදී chat කරපු ප්‍රතිශතයක් මේ විදිහට ලස්සන chart එකකින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙහෙම 124යි 109යි ඒ මාසවල නමුත් ඔයාලා මෙතන බලා ගන්න. ඉතින් අපි දැන් යමු අපි ආපහු ඇප්ලිකේෂන් එකට. ඉතින් ඔයාලට ඕන නම් ඔයාගේ Google account එකේ මේ ඇප්ලිකේෂන් එකට login වෙන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන පහළට යද්දී තව ගොඩක් settings ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයත් අනිවාර්යයෙන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ ඇප්ලිකේෂන් එක ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුවනම් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.